අයිබෝන් අදත් අපි ගෙයක් ගැන කතා කරමු ඈ දැන් මේ ඉඩම ගැන කතා කරනකොට මේ ඉඩම ඇත්තටම ලොකු ඉඩමක් මෙතන තව ගෙයක් තියෙනවා ඇතර එක මහගේ පරණගේ දරගේ අම්මයි තාත්තා ඉන්නවා ඒක හැබැයි එහෙම තැනකදී මතක තියාගන්න අපි ගෙයක් කරනකොට ඒ ගෙදරට කිසිම හානියක් වෙන්න බෑ අපි නිසා ඒ ගෙදරට ඉරේලි අඩු වෙන්න බෑ सुलंग अड़वेन बै ये यम हानिया तमंग इपदून तेन हेदनुटू तेन ये गौरव एक वेडे दुनो तमंड अनिवार्य अनी प्रतिपल तीयन हिंसा परसंगो मिथंदी ये तीयरिया तेक्तमा मे अभी मे कटे उत्तर मेकतमा मे पर मेकतमा मिथन मेहम के अतीनो एक यहाँ पेतमा मेघे करे अन्यापि दलमो मे पेतमा मेघे करे अन्य अब दें बालू कोहमद मेके डिजाइन कराने के मगे इक्केन वकील मंकु या गि मेक मेन कर मेकि हरियट मीन तेन मिशे कस्से इट पश्य तमाइ अभी मेकट डिजाइन का करा मे तीन अतम अभी मे मेकतमाय पर्णगे मेहमतम उमेल मे पारण मेहमेम अभी मेहमयाने दुकड़े पेन मे पर्ण मे इध मे मूनत तीन अतम दाकुनट हरणे कथा दाकुनट नु मेतरी मुहम गील मे इध मे कैलुना पश्य मे कतीन की मेके मेन मे कैल कैडनवा लंकावे पलवेनी सरसुम सहगत नगरी हेदे अनुराधपुर कौदगरे पांडुकाभिराजकुमार मुखदगले या नगरे सरसुम कन्नकोट एतरम सोहन पीटी नमक बटहीर इधा यदा इधा बटहीर मिनसु भया एक मेरुनायदान एक मेकि हेतु इधे याट ये मिलावे गास्ती एण्यति गाली एण्यति विविध देवाल एण्यति हिंदेत तोरकांडति समान हिम पेट उतुरे तिमृणंग या नगन तिमृणंग एक सोहन पीटी नमक तेने हरिट तम ये बेड़े बटहीर तवे कत्ते बटहीर दिशानुगत बटहीर दिशानुगत किसी देखे बटहीर दिशानुगत निवसक बटहीर मूनत आवाहम मेन्व बटहीर तीन भय बटहीर इतम मेदगत मेहम गोड एक्टिव हरिमलेसी निरोगी के वालतम बटहीर तीन इतना यहलो टीका हित बटहीर भयवेला कोई मेम बटंगी गेतुना उतुरंगी अकुनिया दूर तीन एम बे एम बे इक वरती बेड़ा एक कले हकी कोहमद करुकुडम एडम अभी बटेर तीन राइट हरी अभी मेहे मोहम गोम कल एक लुकुड कुछ वेरे कर अंतिम वेरदी वेरदीम वेरदी दें मेके बटहीर दटहीर दिशानुगत उन्ह मम हेमतिशम की उत्तर सह बटहीर मुहन का वायल नगिन सह दकुन नंगेट मे मूनत तीयन गे मूनत गण कोहदयानी कापोचक गिनी प्रश्न है दंगना मेके अनिवार्य कापोचक अन्न वाय मेकिंग यहा तेनक नैत मेकिंग यहा तेनक नै तवे कक्की अन्न दें बटहीर मुहूर्त निवस इक्मणिम आय इतम सुप्रीम कर का मे मनोद मे किचन की अनिवार्य मे आयुक्त गिनी को सल इतना सल हम कर
වාස්තු කියලා කියන්නේ මම හැමතිස්සෙම ඔයගොල්ලන්ට කියන්නේ වාස්තුගේ වාස්තු වලින් බලාපොරොත්තු වෙන්නේ ඉදමේ තියෙන ශක්තිය විශ්වයෙන් එන ශක්තිය මේක නිසි පරිදි කැල්කියුලේට් කරලා ගේ ඇතුලේ කොහොමද බෙදන්නේ කියන එක තමයි ඒක තමයි වාස්තු වලින් කරන්නේ ඒ නිසා එතකොට ඒක කරනකොට වෙන්නේ විශ්ව ශක්තිය කියන්නේ සබහදාමේ නීතිය ශක්තිය ඒක තමයි මේක ඇතුලේ හසුරවන්නේ එහෙමනම් වාස්තු ඕන නැද ඕන වාස්තු ඕන ඒ නිසයි මේකට වාස්තු කියලා කිව්වෙත් වාස්තු කියලා කිව්වෙත් ඒ හින්දාම තමයි මේක වාස්තු කියන්නේ සංස්කෘත වචනයක් කියලා මම කියලා තියෙනවා නොත් කාල අපිට වෙලා තියෙන්නේ මොකද මේක මේක හුඟක් දුරට පළපැදියන් උනේ ඉන්දියාවේ Hindu ධර්ම වැඩි දෙවිවරු වැඩි දෙවියෝ හොටියන්නේ මේ දෙවිවරු ටික මේක ඇතුලේ දැම්මන් උනේ මේක මේක ඇතරම देव संकल्प वर्ड मेक बाजरे होना एक पश्चिम तमें मेक पड़ी विकृत हेबई मेसे वीम इंदे मेक पलपीम बुधुदम इंदिया इंदिया दिव्यम दिशा विन विन रट वर्ट बुधुदम तेक मेक संक्रमणे होना मत मम्मी इसहट अपने कथा कर मम्मी पुणी हिंगिया दें मेकेदर बटगेर मून तीन अभी मेक कापोच इन मेन मेतन किल मंकु मेतन कापोच मेहम मेतन दावा बटहीर उन्हा अव्वेडी अव्वेडी ये निशा इसरहा फ्रंटे का अव्वे बेर काम अवश्य बटहीर उन्हा गेदे रश्ने वेडी मेक नमत्न तमय मेके उसे ओनम बटहीर दिशानुगत दिशाइन अनकोट उगड़ हित नोन निकंब उपहा नेत्र मेके अभी मेथनिंग मे गे अतुलटे अनवा गील ओहम गील ओहम गील मेथनिंग एक कामरे अतीन इट पास मेथन तीन मेक दिपत्ते में दुर्वल दान हेतु तमय मेक वेडिटिक निकिन कामरे के मन मेक ऑफिस तमय पाविचिकर इतना मेतन वाश्रूम में तीन ओहम ओहमे अनवा मेतन तीन मेतन धर कुशिया अपीट गाते हेम लिपा के हेम तबागे मे हकिया तीन इतना मेक सीमित मुदल के कदा मे फाइट के अने इत पास उडट गी होते हेम मेन मेहम को दनट एम मेघोल्लांटे वेडक नह उड इतना दनट कामर दिखा गेलती मे कामर दिख गेल मेतन मेक तम उतर ईसा नगिन गिनी को सह दगुन नेरीत मेक नेरीत दीरीतट आवहम आवहम मे कामर तीन मेक तीन दंकी मेक अव्वे अव्वे बेरगा तोण मतकने अव्वे बेरगा तोण දැන් මේකයිල මම ස්ලැබ් එක දැම්මා මොකද මෙතන ස්ලැබ් එක දාන එකයි වහලයි අතර ලොකු වෙනසක් නෑ නමුත් මේ ඉඩ තියලා තිබුණොත් කවදා හරි දවසක මෙයාට මේකේ ප්‍රයෝජනය ගන්න පුළුවන් වෙනවා දැනට මෙයාට ඇත්තරම ඔය එක ස්ලැබ් එක හැරෙන්න තිබුණත් විවිධ දේකට පාවිච්චි කරන්න පුළුවන් ලොන්ඩ්‍රි පැත්තට අරේ මේ ඔක්කොම පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා ටික ටික මොඩර්න් ලුක් එකක් මට තෝරන වුණා ඉතින් එතකොට දැන් මේකට ඊට පස්සේ අපි උඩට ගියා උඩට ගිහලා මෙතන තියෙනවා ටෙරස් එකක් ඊට පස්සේ මම අර හැමතිස්සෙම කියන්නේ කාමරයට වහලක් ගහගන්න කියලා බටහිර බටහිර මුහුණත ගෙදරක නිරිත දිශාවේ කාමරය යනවනම් අනිවාර්යයෙන්ම වහලක් ඕනම තමයි ආයි නෑ ඒකේ නැත්තම් එහෙම උනේ මිරසය හැදුනමත් ඒකේ ඉන්න බෑ ඒ තරම් රස්නේ කතාව හොඳටම තේරෙනවා දැන් එතකොට මේකට වහලක් තියෙනවා මේකටත් වහලක් मेहम तमय मेके अभी मम हेतुवे यथोट देक ओगोल्लांट तेरे नो देके सेंटर पॉइंट मेहम गेनाल मेहम गेनाल अभी मेक मेतन गेनवा
තන මේක මෙතෙන්ට අරන් යනවා මේක මෙතෙන්ට ගේනවා මේ සෙන්ටර් පොයින්ට් එක බලනවා අපි ඈ මේක මෙතෙන්ට ගේනවා මේක එච්චර ඇඟට ගන්න එපා එතකොට මේක ටික මම ඔය කරන්නේවා ටිකක් දුරක් බලනකොට ඔයගොල්ලන්ට තේරෙයි ආ මේක කරන්නේ මෙහෙම නේද කියලා මේක මෙහෙමයි යන්නේ එතකොට මේ කෑල්ල අපි ගත්තේ නෑ මේ කෑල්ල ගන්නවා නම් මේ කෑල්ල ගන්න පුළුවන් මේ කෑල්ල ගන්නවා නම් ඒක නීති රීති ගොඩක් තියෙනවා ඒක නොගෙනින්න ඊට පස්සේ මේක සෙන්ටර් පොයින්ට් එක මැදනේ සෙන්ටර් පොයින්ට් එක අයියෝ පෑගුණාට කමක් නෑ බර දේවල් තියන්න බෑ ඒක මූලධර්මයක් ඈ එතන මේකේ උඩ තට්ටුවට ගියාම උඩ තට්ටුවේදීත් මෙතන එන්නේ කතාව පැහැදිලිනේ දැන් මේකේ දිශාව ගැන එතන අපිට වෙන්නේ මොකද මෙයාම මෙතනින් කොහම අයින් වෙනවා මෙයා මෙතනින් මෙහෙම අයින් වුණා ඊට පස්සේ අපි ඒක මෙතනට ගෙනාවා දැන් වෙන්නේ මොකද මෙයාම මෙතනට අරගෙන ඇවිල්ලා මෙයාව ඔන්නෝම මෙතනට ගේනවා කතාව හරිනේ කොහම ගෙනාවා මේක ගෙනාවාම මේක උතුර ඊසාන නැගෙනහිර ගිනිකොන දකුණ නිරිත සහ බටහිර දැන් මෙතෙන්දි තව ගැටලුවක් තියෙනවා එතකොට අපිට දැන් මේකේ දොරවල් තියන්නේ කොහොමද කියලා ඩෝ ප්ලේසින් එක කොහොමද දැන් අපි ගේ හවුස් එකේ අයිටම් ප්ලේස් කරන්න හැටි දන්න ඕගොල්ලෝ මේ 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 කාපෝච්චක මෙතන මාස්ටර් බෙඩ්රූම් මෙතන කිචන් මෙතන ඒක දන්න ඩෝ ප්ලේසින් එක දොරවල් තියන්නේ කොහොමද දොරක් තියන්නේ කොහොමද කියලා. දැන් මේකේ බලන්නකෝ. දැන් දොරවල් තියෙනකොට හැමදෙස්සෙම ගන්නෙ පැති හතරයි. උතුර උතුර නැගෙනහිර දකුණු සහ බටහිර. කතාව පැහැදිලි. උතුර නැගෙනහිර දකුණු සහ බටහිර. මේක තමයි දිශා හතර. දැන් මේ දිශා හතරට මේක තියන්නේ කොහේදලාද? සෙන්ට් එකේ ඉඳලා. සෙන්ට් එකේ ඉඳලා මේක බලන්න. මට මතකයි ඉතින් මේ ඉස්සර මමත් මේක පරිශීලනය කරන කාලේ අම්මෝ අපේ පරණ ඇතක පුදුම සටනක් මම කරා මේක මෙතනම බලන්න ඕනේ කියන එකට. ඉතින් එතකොට දැන් අපි ඒක බලන්නේ සෙන්ට් එකේ ඉඳලා. සෙන්ට් එක හොයාගන්න හැටිත් මම දැන් කිව්වා. මේ ඉස්සෙල්ලා කතා කරා. අපි ඒකට බොරු නමකුත් දාලා තියෙන මිනිස්සු බය කරලා මුදලක් ගන්න ගිනි කතර කියලා. දැන් දන්න ඕගොල්ලෝ එහෙම එකක් නැහැ කියන එක. පැහැදිලි. දැන් එතකොට දැන් කෙනෙක් කියනවා මෙන්න මෙතන එල් එකක් මෙතන එල් එකක් මෙතන එල් එකක් මම වීඩියෝ එකක් දැම්මා නියි පෙරේදා දැක්කනේ වීඩියෝ එකේ හැටි කොහොමද එල් එක බලන හැටිත් මම කිව්වා ඇයි එල් අකුරක් මිනිස්සු අතරට ආවේ කියන එකත් කියලා දීලා තියෙනවා ඒතර හේතුවකුත් තියෙනවා එහෙම කතාවකට හේතුවක් දැන් මෙන්න මේකේ හොඳට බලා ගන්න ඕන මෙතෙන් සිට හොඳට බලා ගන්න මෙතෙන් සිට මෙතන උතුර මෙතෙන් සිට මෙතන නැගෙනහිර මෙතෙන් සිට මෙතන දකුණ මෙතෙන් සිට මෙතන බටහිර කතාව පැහැදිලිනේ කතාව පැහැදිලි එතකොට මේ ප්‍රධාන දොර මෙතන තියෙන්නේ උතුරේ මේක මෙතන තියුවොත් බටහිර තියුණත් එකයි උතුරේ තියුණත් එකයි හරිනේ එතකොට මෙතන බටහිර මෙන්න මේක තියෙන්නේ දකුණේ දකුණේ දොරක් ආව හැටිය බොහෝ දුරට ගියක් හොඳයි දකුණේ දොරක් ආව හැටිය එතකොට මේක දකුණේ දැන් මෙන්න මේක තියෙනවා මෙන්න මේ බිමටම තියෙන ජනේලයක් දොරක් හා සමානයි. එහෙම වුණොත් එහෙම එක මොකටද වැටෙන්නේ? මොකටද වැටෙන්නේ? නැගෙනහිරට. එතකොට නැගෙනහිර තියෙනවා, දකුණ තියෙනවා, උතුර තියෙනවා. දැන් මේක මෙතනම දැන් මෙතනට මේක දාන්න පුළුවන්. මේක මෙතනට දැමීමේ හැකියාවක් තියෙනවා මේ. මේක මෙතනට දැමීමේ හැකියාවක් තියෙනවා. මෙහෙම වුණොත් වෙන්නේ මොකද? අපිට මෙතනට මේක දැම්මොත් එහෙම වෙන්නේ මොකද මෙයා මෙතන දාලා ජනෙල් මෙතන දැම්මොත් එම ඇඟේ වදින ජනෙල් පියට් එක. එතන එනම් මෙතන තමයි මේක ෂූට් වෙන්නේ. පැහැදිලි. කතාව හරියි. එතකොට මේක ඩෝ ප්ලේසින් එක හැමතිස්සෙම බලන්නේ යටතට්ටුවට විතරයි. වාස්තු කැල්කියුලේෂන්ස් හැමතිස්සෙම කරන්නේ යටතට්ටුවට විතරයි. මේක දැන් කැල්කියුලේෂන් එකක් තියෙනවා. ඔයගොල්ලෝ හොඳටම දන්නවා. ඒකට ගෘහ පින්නේ කියලා කියන්නේ. ගෘහ පින්නේ හදන හැටිත් දන්නවා. කොහොමද කරන්නේ? කාපෝසා වරණ්ඩාවල වර්ගපලේ හැර දැන් මේකේ මහගෙදරට මේ මං කිව්වා මේ කැලේ කැඩෙනවා කියලා මහගෙදරට කරදරයක් වුණාද නැහැ මහගෙදරට හානියක් වුණාද නැහැ මහගෙදරට කැතක් වුණාද නැහැ එහෙම එකක් වුණේ නැහැ එහෙනම් මේක නිසා මේකෙදරට කිසිම හානියක් නැහැ මේකේ ආශිර්වාදය මේකට ලැබෙනවා ඒක ඉදන් ඒක ගැටලුවක් නැහැ දැන් ඔගොල්ලන්ට පැහැදිලි අපි ඔගොල්ලන්ට දැන් පැහැදිලි වෙනවා
බටහිර දිශානුගත ඉඩමේ මම කොහොමද මේකේ කලේ කියන විදිය. දැන් මේක බලන්න මේ තියෙන්නේ අපිට කලර් කෝඩ් එකෙන් මේ තියෙන්නේ කාපෝච් වැරැන්ඩා තියෙනවා මෙතන පොඩි වැරැන්ඩයක් තියෙනවා මේක කරන්න හේතුව ඉස්සරහට බලමු මෙහෙම තියෙනවා මෙතනින් ඔහම යනවා දැන් මේක ඕනනම් ගෙවල් දෙකකට ගන්න පුළුවන් ඒක මම අඳින හුඟක් ගෙවල් ඒ කන්සෙප්ට් එක මම හරියට අගය කරනවා මොකද මම හැමතිස්සෙම හිතන්නේ දැන් ඉන්න ළමයි පිටරට ගියන් පස්සේ ඇත්තටම අපිට ගේ අපරාධයක් වෙනවා ඒ වෙලාවට අපි කරපු ඉන්වෙස්ට්මන්ට් එක ෆේල් එහෙම වුණත් අපිට උඩ තව කෙනෙකුට දෙන්න පුළුවන් ඒ වගේම දැන් ඉස්සරහ ළමයි ගෙවල් හදන්නේ නැහැ අපේ ළමයේගේ කටයුත්තක් වුණාන් පස්සේ අපිට ඒ ළමයා ස්වාධීන උඩ තියන නැත්තම් වෙන්නේ මොකද හැමතිස්සෙම මේන් ඩෝ එක අරිනාරින්න කියලා මහ රෑත් ඇවිල්ලා දෙමෝපියන්ට කරදර කරනවා ඉතින් ඊට වඩා හොඳයි එතන යතුරු අදුන්නා මෙයාගේ එයා ආව කොයිලාරි ගියා කරා ඒ ප්‍රශ්නයක් නැහැ අපිට දෙමෝපියට අපිට වයසට ගිහිල්ලා අපිට නිවැරදි ඉන්න පුළුවන් අපි හැබැයි දන්නවා මෙයා ගියා මෙයා එනවාද කියලා අපි කන්දියගෙන ඉන්නේ ඒක වෙලම කතා කරන උන්ට ඇඳෙන්න කියලා නෝනාවක් නැහැ ඉරිසම මේ concept එක හැමතිස්සෙම use කරනවා මගේ ළඟට ඇවිල්ලා තියෙන නම් ඕගොල්ලෝ මම හැමතිස්සෙම කතා වහලා මේක පොඩි ළමයි ඉන්නවනම් මම මේක කරන්නේ නැහැ සාමාන්‍යයෙන් මේ ලොකු ළමයි ඉන්නවනම් බොහෝ දුරට මේක අනුගමනය කරන්න කියලා දෙනවා මේක bedroom එක මෙහෙමයි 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 කතා වහරි ඈ පැහැදිලි ඒ වගේමයි උතුරට ඔළුව දාලා නේ තියෙන්නේ නැහැ දැන් මේකේ ඊළඟ තට්ටුව තමයි මේ තියෙන්නේ ඊළඟ තට්ටුව හොඳයි කතාව පැහැදිලි දැන් මේගේ ඕගොල්ලන්ට උරුම කරගන්න අදහසක් තියෙනවා කොහොමද කරන්නේ මේක දකුණු දිශානු බටහිර දිශානු ගතම ගෙය ඉදමක් වෙන්න ඕන ආයි තව දෙකක් නැහැ ඒ වගේමයි Tamanට ඕන නම් තව rooms මේකට ඇඩ් කරන්න පුළුවන් තව rooms මේකට ඇඩ් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට Tamanට Tamanගේ කියලා හදාගන්න තව කාපෝච් එකක් දාන්න පුළුවන්. මේ කාපෝච් එක ලොකු කරලා තව කාපෝච් එකක් දාන්න. කාපෝච් එක ලොකු කරා කියලා ගෙට බලපන්න නෑ. කාමරයක් දැම්මයි කියලා ගෙට බලපන්න. ඔව්. කාපෝච් එක ලොකු කරායි කියලා ගෙට බලපානවද නෑ. වැරැන්ඩ එක ලොකු කරා කියලා ගෙට බලපානවද නෑ. රූම් එකක් දැම්මොත් බලපාන. පැහැදිලිනේ? රූම් එකක් දැම්මොත් බලපාන. ඉතින් අන්න ඒ මුන් ඔය ටික තමයි තියෙන්නේ. ඒතර මොගලට මේ දැනුමත් එක්ක තමයි ඕගොල්ලෝ මේ සටන දුවන්නේ. ඒතකොට ඕගොල්ලෝ ඇත්තටම මේක පහසුවෙන් ජය ගැනීමේ හැකියාවක් තියෙනවා. මේකේ දැන් මම ඉස්සරහට මේ වහල ගැහුවා. ඔයාලට පේනවනේ. ඕගොල්ලෝ පේනවා මේ මම මේ ඉස්සරහට මේ වහල ගැහුවා. මේ වහල ගැම්බියයි බටහිර නිසා. අපිට මේ ස්ලැබ් එක මෙතනට ගේන්න තිබුණාද? තිබුණා. වෙන්නේ මොකද්ද? නිරිත දිග මෝසමට මේක තෙමෙනවා වැඩි. जनेल पोडी प्रमाण चूटी जनेल බටහිර දිශානුගත වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. බටහිරට හදන්න පුළුවන්. බටහිර දොර තියන්න පුළුවන්. ඒක ගැටලුවකුත් නැහැ. ඊළඟ එක තමයි Tamanට මේ වගේ ගයක් හදා ගන්නකොට Taman අනුගමනය කරන්න ඕන මොනවද කියන එක පැහැදිලි කරලා. ඒ වගේමයි Tamanගේ නැකත් අනුව මේක වෙනස් වෙනවා. පැහැදිලි. හොඳයි අපි තව වීඩියෝ කිහිපයක් බලමු. බොහොම ස්තුතියි.